여러분 안녕하세요. ඉතින් අද වීඩියෝ එකෙන් අරගෙන ආවේ EPS TOPIK විභාගයට නිර්දේශිත වෙලා තියෙන පෙළ පොතේ 8 වෙනි පාඩමේන කොරියන් වචන මොනවද ඒවා උච්චාරණය කරන්නේ කොහොමද කියලා. ඉතින් එහෙමනම් තාමත් හංගල් කොරියන් ඇකඩමි YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා bell icon එකත් click කරලා ටිකටම හංගල් කොරියන් ඇකඩමි YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න කියලා ආරාධනා කරනවා. එහෙමනම් අපි යමු අද lesson එකට. Hangul Academy, inspiring your future. අටවෙනි පාඩමේ නම තමයි යොල් තුෂී සම්ශිප්පුනේ චුම්ෂිමුල් මොගෝයෝ. යොල් තුෂී කියලා කියනවා 12ට. සම්ශිප්පුන් කියලා කියනවා 12මාර. ඒ කියන්නේ ෂී කියලා කියන්නේ පැය, පුන් කියලා කියන්නේ විනාඩි. එතකොට පැය ගාන අපි කියන්නේ අපි දන්නවා කොරියන් ක්‍රමයට ගණන් කරන ක්‍රම දෙකක් තියෙනවා කොරියන් භාෂාවේ. එක ක්‍රමයක් තමයි චීන කොරියන් ක්‍රමය, අනිත් ක්‍රමය තමයි කොරියානු ක්‍රමය. එතකොට පැය ගාන කියන්නේ වෙලාවක් කියද්දී අපි කොරියානු ක්‍රමයට. විනාඩි ගාන අපි කියන්නේ චීන කොරියන් ක්‍රමයට තමයි විනාඩි ගාන කියන්නේ. එතකොට මෙතන යොල් තුෂී සම්ශිප්පුන් ඒ සම්ශිප්පුනේ චොම්ෂිමුල් මොගෝයෝ. චොම්ෂිමුල් මොගෝයෝ කියලා කියන්නේ අපි දවල් කෑම ගන්නවා කියන එක. එතකොට 8 වෙනි පාඩමේ නම යොල් තුෂී සම්ශිප්පුනේ චොම්ෂිමුල් මොගෝයෝ. 12මාරට දිවා ආහාරය ගන්නවා කියන එක තමයි 8 වෙනි පාඩමේ නම. එහෙනම් අපි බලමු මේ යොල් තුෂී සම්ශිප්පුනේ චොම්ෂිමුල් මොගෝයෝ කියන පාඩමේ අපිට හම්බ වෙන කොරියන් වචන මොනවද කියලා. මුලින්ම තියනවා අපිට මුලින්ම හම්බ වෙන ඔහි එහෙම නැත්නම් වචන මාලාව ඉල්ක්වා ගැන තමයි තියෙන්නේ. ඉල්ක්වා කියලා කියනවා දිනචර්යාවට. ඉල්ක්වා දිනචර්යාව එහෙම නැත්නම් අපි එදිනෙදා කරන දේවල්. ඉල්ක්වා. අපි බලමු පළවෙනි වචනේ 텔레비전을 보다. 텔레비전을 보다. 텔레비전을 කියලා කියන්නේ රූපවාහිනියට කියනවා 텔레비전 කියලා. 보다 කියලා කියනවා බලනවා. 텔레비전을 보다 රූපවාහිනිය නරඹනවා. 자을 보다 පොළට යනවා. 자을 보다. එතකොට තුන්වෙනි වචනේ ඉරෝනාදා. ඒ කියන්නේ අපි නිදියගෙන ඉඳලා ඇහැරෙනවා. එතකොට අපි කියනවා ඉරෝනාදා කියලා. උදෑසන අවදි වෙනවා. ඊළඟ වචනේ චාදා කියලා කියන්නේ නින්දට යනවා. නිදියනවට කියනවා චාදා කියලා. චාදා. ඊළඟ වචනේ ශ්විදා කියලා කියන්නේ විවේක ගන්න. රෙස්ට් කරන එකට කියනවා අපි ශ්විදා කියලා. ඊළඟ වචනේ ෂිත්තා සෝදනවා. ෂිත්තා. කොපිරල් 마시다. කෝපි පානය කරනවා. කෝපි බොනවට අපි කියනවා කොපිරල් 마시다. කෝපි කියලා කියනවා කෝපි වලට. 마시다 කියලා කියනවා බොනවා. කොපිරල් 마시다. කෝපි පානය කරනවා. 아침을 점심 저녁을 먹다. ඒ කියන්නේ 아침을 먹다 කියලා කියන්නේ උදෑසන ආහාරය ගන්නවා. 점심을 먹다 කියලා කියන්නේ දවල් කෑම ගන්නවා. 저녁을 먹다 කියලා කියන්නේ රාත්‍රී ආහාර ගන්නවා. 아침을 먹다, 점심을 먹다, 저녁을 먹다. ඊළඟ වචනේ ඉල්හදා. වැඩ කරනවට අපි කියනවා ඉල්හදා කියලා. ඊළඟට යුරිහදා. ආහාර පිසිනවා. කෑම උයනවට අපි කියනවා යුරිහදා. 운동하다 ක්‍රීඩා කරනවා. චොන්හාහදා දුරකථන ඇමතුමක් ගන්න. කියන්නේ අපි කෝල් එකක් ගන්න එකට කියනවා චොන්හාහදා. 회사에 가다. ඒ කියන්නේ අපි ඔෆිස් යනවා. 회사 කියලා කියනවා ආයතනයට, කදා කියලා කියනවා යනවා. 회사에 가다 ආයතනයට යනවා. 집에 오다. චිප් කියලා කියනවා අපි ගෙදරට, ඔදා කියලා කියනවා එනවා. එහෙනම් නිවසට එනවා කියන්නේ චිබේ ඔදා. හොඳයි. ඊළඟ වචන මාලාව අපිට තියෙන්නේ ශිගන් ගැන. ශිගන් කියලා කියන්නේ වෙලාව කියන එක. ශිගන් වෙලාව. නම් අපි බලමු පළවෙනි වචනේ
지금 කියලා කියන්නේ දැන් මේ දැන් 지금 දැන් 오늘 අද 오늘 අද 어제 ඊයේ 내일 හෙට ඕජොන් පෙරවරු. එතකොට ඕජොන් කියලා කියන්නේ අපි am පෙරවරු. ඕජොන් පෙරවරු. ඔහු පස්වරු. ඔහු pm කියලා කියන්නේ ඔහු පස්වරු. නත් දිවා කාලයට අපි කියනවා. දවල් කාලයට නත්. අවුව ගොඩක් සරකා වෙලාවට අපි කියනවා නත් කියලා. නත්. ඊළඟට රාත්‍රියට අපි කියනවා පම් කියලා කියනවා රැට පම්. ඊළඟට අලුයම කාලයට අපි කියනවා සේප්‍යොක් කියලා තමයි කියන්නේ අලුයමට. ඊළඟට අචිම් කියනවා උදෑසන. උදේට අපි කියනවා අචිම්. ඊළඟට දවල් කාලයට අපි කියනවා 점심 දවාල. ඊළඟට රාත්‍රියට අපි කියනවා 저녁 රෑ 저녁. ඊළඟට අපි බලමු අපිට මේ 8 වෙනි පාඩමේන මුන්හා කොටසේ. මුන්හා කියලා කියන සංස්කෘතියට මේ මුන්හා කොටසේ එන වචන අලුත් වචන අපිට තියෙනවා. අපි බලමු ඒ වචන ටිකත්. 출근 시간을 지킵시다. 출근 시간을 10분 전에 직장에 도착해야 합니다. ඒ කියන්නේ 출근 시간 කියලා කියන්නේ වැඩට යන වෙලාව 10분 විනාඩි 10ක් 전에 පෙර ජොන් කියලා කියනවා පෙර. 직장 කියලා කියනවා වැඩ කරන තැන. අපි ස්ථානයේ වැඩ කරන ඔෆිස් එක නම් ඒ ඔෆිස් එක. 도착해야 합니다. තෝචක් හදා කියලා කියන්නේ ළඟා වෙන්න ඕනි. ළඟා වෙනවා කියන එක තමයි තෝචක් හදා කියලා කියන්නේ. එහෙනම් මේ පළවෙනි වාක්‍යයෙන් කියන්නේ 출근 시간은 10분 전에 직장에 도착해야 합니다. අපි වැඩට යනකොට විනාඩි 10කට කලින් වැඩ කරන ස්ථානයට ළඟා විය යුතුයි කියලා තමයි කියන්නේ. 출근 시간이 9시라면 8시 50분쯤 도착해야 합니다. 이 කියන්නේ වැඩට යන වෙලාව උදේ 9 නම්. ඒ කියන්නේ අපිට ඔෆිස් ටයිම් එක උදේ 9 නම් අපි 8:50ට විතර කියන එක තමයි මේ ජිම් කියලා කියන්නේ. 8:50ට විතරවත් 도착해야 합니다. ළඟා විය යුතුයි කියලා තමයි කියන්නේ. අපි වැඩට යන්න ඔෆිස් එකට යන්න ඕනි වෙලාව 9යි නම් අපි අඩුම තරමේ 8:50 වෙද්දිවත් විතර අපි ළඟා විය යුතුයි වැඩ කරන තැනට. 그리고 일할 준비를 하는 것이 좋습니다. ඒ කරලා අපි ඉල්හල් ජුම්බිය කියන්නේ වැඩ කරන්න තියෙන දේවල් අපි ඒ දේවල් වලට ලෑස්ති වෙන එක හොඳයි කියලා තමයි කියන්නේ. ඉල්හල් ජුම්බි කියලා කියන්නේ ඉල්හදා කියන එක මෙතන ඉල්හදා අපි වැඩ කරනවා කියන එකට ඉල්හදා ඉල්හල් ජුම්බි කියන්නේ වැඩ කරන්න සූදානම් වෙන එක තමයි මේ ජුම්බි කියලා කියන්නේ. ජුම්බි ඉල්හල් ජුම්බි를 하는 것이 좋습니다. එතකොට මෙතනදී අලුත් වචන ගොඩක් එනවා. 출근 시간 වැඩ යනවා. 전에 පෙර ජොන් කියන්නේ 직장 කියලා කියන්නේ වැඩ කරන ස්ථානය. 도착하다 කියලා කියන්නේ ළඟා වෙනවා. ඊළඟට චුම් කියලා කියන්නේ විතර. ඉල්හදා වැඩ කරනවා. චුම්බි කියලා කියන්නේ සූදානම් වෙනවා. ඊළඟ ටික බලමු අපි. ඊළඟට තියෙනවා ඔන්න තේබුබුනේ. තේබුබුන් කියලා කියන්නේ බොහෝ දෙනෙක් තේබුබුනේ 회사원들은. ඒ කියන්නේ තේබුබුන් බොහෝමයක් 회사원 කියලා කියන්නේ කාර්යාල සේවකීන්. 회사 කියලා කිව්ව අපි කාර්යාලයට. නම් 회사원 කියලා කියනවා කාර්යාල සේවකයා. 회사원들은 9시에 일을 시작합니다. බොහෝ කාර්යාල සේවකීන් 9ට තමයි වැඩ පටන් ගන්නෙ. 시작하다 කියනවා ආරම්භ කරනවා. 점심은 පොතොන් කියලා කියනවා සාමාන්‍යයෙන් 12시에 කියන්නේ 12ට 시에 12시에서 1시 사이에 කියන්නේ 12ත් 1ත් අතර කියන එක තමයි මෙතනදී මේ කියන්නේ 12시에 1시 사이에 먹습니다. 12ත් 1ත් අතර තමයි දවල් ආහාරය සාමාන්‍යයෙන් ගන්න කියලා තමයි කියන්නේ මෙතන. ඊළඟට 퇴근은 대부분
6시에 하지만 야근을 하는 경우도 있습니다. 퇴근 대부분 කියන්නේ 퇴근 කියලා කියනවා වැඩි ඉවර කරලා ගෙදර යනවා හවසට වැඩි ඉවර කරලා ගෙදර යන එක සාමාන්‍යයෙන් 6ට තමයි තියෙන්නේ බොහෝ කාර්යාලවල කියලා කියනවා. හැබැයි 하지만 නමුත් 야근을 하는 경우도 있습니다. හැබැයි රෑ වැඩ කරන අවස්ථාද තියෙනවා කියලා තමයි කියන්නේ. එතකොට අපිට මෙතනදී වචන තුනක් ප්‍රධාන වශයෙන් හම්බ වෙනවා. එක වචනයක් තමයි 출근 시간. 출근 하다 වැඩට යනවා. 퇴근 하다 රෑ වැඩ ඇරිලා යනවා. 야근 하다 රෑ වැඩ කරනවා. 출근 하다, 퇴근 하다, 야근 하다. ඔය වචන තුන තමයි ප්‍රධාන වශයෙන්ම අපිට මෙතනින් ගන්න ඕනි වචන තුන. ඊළඟට අපිට පුළුවන් තෝචක් හදා, සිචක් හදා ඒ වචනත් අපිට මේ හරියේදී ගන්න. ඉතින් ඔය විදිහට තමයි අපිට 8 වෙනි පාඩමේ කොරියන් වචන හම්බ වෙන්නේ. එතකොට ඉල්ක්වා ගැන සහ ශිගන් ගැන තමයි අපිට ඔෆි හම්බුනේ. ඉතින් ඊළඟ පාඩමෙත් 9 වෙනි පාඩමෙත් වෙන කොරියන් වචන කොහොමද උච්චාරණය කරන්නේ, මොන අවස්ථාවලදීද පාවිච්චි කරන්නේ කියලා ඊළඟ වීඩියෝ එකෙන් අරගෙන එන්නම්. එhmenan අදට ගිහින් යන්නම්. සුබ දවසක්. අන්‍යෝන්.